Hello guys. ඔයාලා කැමතිද 100% ෆ්‍රී ඒ වගේම ලීගල් විදියට වෝටර්මාර්ක් එකක් නැතුව CapCut එකේ වීඩියෝ එකක් එක්ස්පෝට් කරගන්න? එහෙනම් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. ඔයා CapCut software එක ඔයාගේ කම්පියුටර් එකෙන් ඕපන් කරනකොට ඔයාලා දැනටමත් sign in වෙලා ඉන්නවා නම් මෙන්න මේ sign in option එකත් එක්ක ඔයාට කොයි වෙලාවකවත් වෝටර්මාර්ක් එකක් නැතුව ෆ්‍රී වර්ෂන් එකේදී ඔයාට වීඩියෝ එකක් එක්ස්පෝට් කරන්න බෑ. එහෙනම් ඔයා මුලින්ම කරන්න ඕනේ sign in වෙලා ඉන්නවා නම් sign out කරන්න. හැබැයි sign out කරත් සමහර වෙලාවට වැඩ කරන්නේ නෑ. එහෙම වුණොත් ඔයාට තියෙන හොඳම ඔප්ෂන් එක තමයි ඔයා මේ CapCut software එක අන්ඉන්ස්ටෝල් කරලා ආපහු ඉන්ස්ටෝල් කරලා බලන්න. හැබැයි sign in වෙන්න එපා. මම මෙතන කලින් හදපු වීඩියෝ එකක් ඕපන් කරලා පෙන්නන්නම්. එතකොට මං කලින් Ghibli style එක ගැන හදපු වීඩියෝ එකේ එඩිට් එක තමයි මේ තියෙන්නේ. ඒකේ රිසෝසස් මං දැන් අයින් කරලා තියෙන නිසා තමයි මෙහෙම රෙඩ් වෙලා පෙන්නන්නේ. හැබැයි මං මෙතනදී sign in වෙන්නේ නැතුව පාවිච්චි කරන නිසා මට මේකේ 100% ෆ්‍රී ඒ වගේම වෝටර්මාර්ක් එකක් නැතුව එක්ස්පෝට් කරගන්න පුළුවන්. හැබැයි ඒකෙදි පොඩි පොඩි ලිමිටේෂන්ස් ටිකක් තියෙනවා. ඒ තමා ඔයා සාමාන්‍යයෙන් යූස් කරන ට්‍රාන්සිෂන්, ස්ටිකර්ස්, ෆිල්ටර්ස් මේ මොකුත් ඔයාට සේව් කරලා තියාගන්න බැහැ ඔයා සයින් ඉන් වෙලා නැති හින්දා. හැබැයි ඒක ප්‍රශ්නයක් වෙන්නේ නෑ. සාමාන්‍යයෙන් ඔයාට යූස් කරන ඒවා ටික මතක නිසා මෙතනින් හොයලා පටස් ගාලා ඇප්ලයි කරගන්න විතරයි තියෙන්නේ. එහෙනම් ඊළඟට අපි බලන්න යන්නේ කොහොමද 100% ෆ්‍රී ඒ වගේම CapCut එකේ ප්‍රෝ ෆීචර්ස් ටික ෆ්‍රී යූස් කරන්න කියලා. ඒකට ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ වීඩියෝ එක බලන්න.